හලෝ යාළුවනේ, කොහොමද? ඉතින් අද අපි පොඩ්ඩක් දොලක නාන්න තමයි සෙට් වුණේ කට්ටිය. මේක බෝපේ ඉංගිරිය පාරේ තියෙන තැනක්. මේක චුට්ටක් ඉංගිරිය පාරේ චුට්ටක් ඇතුළට වෙන්න තියෙන්නේ. ඉතින් මේ මෙතනින් තමයි අපිට ඇතුළට යන්න තියෙන්නේ දොළ ගාවට. ඉතින් තව දෙයක් තමයි මෙතන ගමේ කාගෙන් හරි අවසර ඇතුව තමයි නාන්න යන්න පුළුවන්. මොකද කලින් මෙතන ගැටලුවක් සිදු වෙලා තියෙනවා කට්ටිය බීමතින් ඉඳලා. ඒක නිසා මේ කවුරු හරි ගමේ කෙනෙක් එක්ක කන්ටැක්ට් කරගෙන යන්න තමයි මම කියන්නේ. මෙතන ඉතින් අර වතුර ලෙවල් එක එක සමාන වගේ තියෙනවා. අපි ගිය දවසේ නම් පිරිසිදුයි ඇත්තටම. ගයිස් මෙතනට කියන්නේ ඇත්තටම කුරණ ඇල්ල කියලා. ඉතින් ස්වාභාවික පරිසරයෙන් සුපිරිම තැනක් තමයි. ආයෙත් අලුත් වීඩියෝ එකකින් අපි හමු වෙමු. අදට එහෙනම් ගිහිල්ලා එන්නම්.